අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ සිංහල අලුත් අවුරුදු කාලෙට කැවිලි මේසේ රසවත් කරන කිරි අලුවා හදන විදිය. ඉතින් මේ වගේ තවත් රසවත් කෑම හදන විදිය දැනගන්න ඕන නම් ටක්ෂොප් channel එක subscribe කරලා තියාගන්න. වෙනද වගේම අදත් ඔයාලට පහසු වෙන්න අවශ්‍ය ද්‍රව්‍ය වීඩියෝ එකේ දාලා තියෙනවා. මේ තියෙන්නේ පොල් කිරි, සීනි, බැදගත් හාල් පිටි සහ කජු. මම මුලින්ම හාල් පිටි ටික මධ්‍යම උෂ්ණත්වයේ හොඳින් බැද ගන්නවා. දැන් පොල් කිරි සහ සීනි භාජනයකට දාලා හොඳින් උගු කරගන්න ඕන. මේ පොල් කිරිය උතුරන්න දෙන්නේ නැතුව හොඳින් හැඳි ගන්න ඕන. පොල් කිරි උගු වෙලා ඇතිද කියලා බලා ගන්න මම පීරිසයකට වතුර දාලා ඒකට මේකෙන් බිඳුවක් දාලා ඇඟිල්ලෙන් තද කරලා බලනවා. ඒක ඝනකමට දැනෙනවා නම් උගු වෙලා ඇති. දැන් මගේ පොල් කිරි මිශ්‍රණය ලෑස්ති. පිටි ටික අනා ගන්න කලින් අලුව කපන්න තැටියක් ලෑස්ති කරගන්න ඕන. මම බැදගත් පිටි වලින් හඳි කීපයක් තැටිය පුරා පෙනේඩියකින් හලා ගන්නවා. දැන් තැටිය සූදානම්. දැන් අපි පිටි මිශ්‍රණය හදාගමු. මේ පිටි එක ටික ටික තමයි අනන්න ඕන. සේරම එකපාරටම අනා ගන්න එපා. මම පිටි එකෙන් හැඳි කීපයක් වෙනම භාජනයකට දාලා ඒකට කජු හොඳින් මිශ්‍ර කරනවා. දැන් මේකට කිරි එකෙන් ටික ටික දාලා හොඳින් අනා ගන්න ඕන. මේ ආකාරයට පිටිසේරම කිරි වලින් ඉක්මනින් අනා ගන්න. නැත්නම් මේ මිශ්‍රණය හයි වෙන්න බලනවා. මේ මිශ්‍රණය හොඳට මෙලෙක්වට තියෙන්න ඕන. ඒ වගේම තමයි හොඳින් කිරි රස තියෙන්නත් ඕන. පිටි වැඩි වුණොත් මිශ්‍රණය විසිරෙන්න බලනවා.
මගේ කිරි අලුවා මිශ්‍රණය සූදානම්. දැන් මම මේ මිශ්‍රණය තැටියට දාලා අතින් තුනී කරනවා. ඇඟිලි පාරවල් නැති වෙන්න පිටි ටිකක් ඉහලා අල්ලෙන් මතු පිට තුනී කරන්න. දැන් මම අලුව කෑලි වලට කපා ගන්නයි යන්නේ. සිහින් පීතුඩකින් කපා ගන්නවා නම් ලස්සනට කපා ගන්න පුළුවන්. ඉතින් මගේ කිරි අලුව එක ලෑස්ති. දැන් ඔයාලට පුළුවන් සවසෙත් ඒ වෙලාවට